ඉතින් රියසෙවන් අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍යයෙන් අපේ YouTube channel එකේදී සාමාන්‍යයෙන් පාර තොටේ දකින්න පුළුවන් වාහන වැඩි වශයෙන් ඒ වගේම සාමාන්‍යයෙන් අපිට ඩ්‍රීම් එකක් වෙලා තියෙන නැත්නම් අපිට දවසක් ගන්න තියෙනවා නම් කියලා අන්න ඒ වගේ හැම ජාතිකම වාහන අරගෙන ඕගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා තිනවා. ඉතින් අදත් ගෙනල්ලා තින්නේ සාමාන්‍ය මාකට් එකේ හොඳට බලා ගන්න පුළුවන් වෙන විදිහේ ඒ වගේම සෑහෙන ලංකාවේ අපේ වගේම ලෝකයේ පුරාවටම සෑහෙන පිරිසකගේ වැඩ ගොඩාක් දුරට සිම්ප්ලිෆයි කරපු ගොඩාක් රිලයබල් වාහනයක් විදිහට අපිට දැනගන්න පුළුවන් වෙන හම්බ වෙලා තියෙන Toyota Fortuner ගැන. ඉතින් අද අපි මේ වීඩියෝ එක පුරාවටම කතා කරමු. ඔයා දවසක මෙන්න මේ Toyota Fortuner එක ගන්නවා නම් ඔයා දැනගන්න යුතු දේවල් මොකක්ද? ඒ වගේම අපිට දැකලා පුරුදු තිබ්බට අපි හැමෝම මේ වාහනේ පැදලා කරලා නැහැ. ඉතින් ඕගොල්ලෝ වෙනුවෙන් අද ලැස්තිලා ඉන්න මම මේ වාහනේ ගැන සම්පූර්ණ ඇත්ත කතාව ඕගොල්ලොත් එක්ක කතා කරන්න. ඉතින් සුපුරුදු පරිදි අපි ඉක්මනටම වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලෝගේ වාහන සේසයන් බෙද කරන ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම නිපුල් දෙවින්ද. ඉතින් අද රියසෙවන අපේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට අරගෙන ආවිලා තියෙන්නේ අපිට සාමාන්‍යයෙන් ටිකක් හොරු පුරුදු විදිහේ වාහනයක්. ඉතින් මේ Toyota Fortuner. ඉතින් මෙන්න මේ Fortuner කියන නම ඉංග්‍රීසි භාෂාවේ fortune කියන වචනයෙන් තමයි ඩිරයිව් වෙලා ආවිලා තියෙන්නේ. ඉතින් fortune කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපිට නිකන් අර වාසනාව නිදානය ඒ වගේ meaning එකක් තමයි අපිට සාමාන්‍යයෙන් අරගෙන දෙන්නේ. ඉතින් ඒ වගේ නමක් මේ වගේ වාහනට දෙන්න හේතුව තමයි සාමාන්‍යයෙන් pickup truck එකක වගේ අපි බලාපොරොත්තු වෙන ඒ off road capability එක ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් hard work වලට use කරන්න පුළුවන් ඒ reliability එක වගේම SUV එකකින් අපි බලාපොරොත්තු වෙන පුළුවන් විදිහේ third row නැත්නම් seats හතක් නැත්නම් පවුලකට ගැලපෙන විදිහේ environment එකක් එක්ක නැත්නම් අපි ඒ වගේ වාහනයක් එක්ක අපිට ඒ වගේම look එකක් සහ ඒ වගේ standard එකක් එක්ක මේ හැම දෙයක්ම සම්පූර්ණ මේ 360 ඒ දෙක cover කරන්න පුළුවන් වෙන විදිහටම ආපු purposeful වාහනයක් විදිහට තමයි මෙන්න මේ වාහනය මාකට් එකට හම්බෙන්නේ. ඉතින් අන්න ඒ හින්දාම තමයි මේ වාහනයට මෙන්න මේ Toyota Fortuner කියන නම අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ මුලින්ම වාහනයට introduction එක දුන්නොත් එහෙම ඉතින් obviously Japanese manufacturer Toyota විසින් තමයි අපිට මෙන්න මේ වාහනය බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට මේ අපි හැමෝම දන්න මේ අපි ඔයගොල්ලන්ට Toyota Roco එකේ වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ අන්නේ Roco එක නැත්නම් ඒ Toyota Hilux කියන අන්නේ ඒ platform එක ගොඩම තමයි මෙන්න මෙයා SUV එකක් විදියට එන්නේ. ඉතින් හරියට බැලුවොත් එimhe Hilux pickup truck එහෙම නැත්නම් ඒ cab එකේ SUV version එක වගේ කියලා කිව්වොත් ඇත්තටම වැරදි නෑ. මොකද එකම chassis එකක් එහෙම නැත්නම් එකම ladder frame chassis code එකක් එක්ක එහෙම නැත්නම් යන්නේ ඒ platform එක උඩ තමයි අපිට මෙන්න මේ වාහනය බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් 2004 ඉඳන් සාමාන්‍යයෙන් 2015 විතර නිකන් first gen එකක් වගේම 2015 න් පස්සේ ටිකක් අමුතු futuristic look එකක් තියෙන ටිකක් අමුතුම වෙනස්ම විදිහේ අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙච්ච නැති විදිහේ ටිකක් advanced design එකක් එක්ක අලුත් second generation එක අද වෙනකන් අපිට
මාකට් එකේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් අපි ඔය United Nations එකේ UN එහෙම අහලා තිනකොට ඒගොල්ලෝගේ ගොඩාක් වෙලාවට මෙන්න මේ වගේ reliable වාහන පාවිච්චි කරන වේලාව ගොඩක් වැඩි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Toyota Land Cruiser, Prado, Hilux වගේ ඉතින් ඒ වගේ ඒ ෆ්ලීට් එකට මේ එකතු වෙච්ච තවත් එක් වාහනයක් තමයි මෙන්න මේ Fortuner කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ලෝකෙ තියෙන most reliable වාහන තමයි ඒගොල්ලෝගේ purposes සඳහා පාවිච්චි කරන්නේ. ඉතින් ඒ කියන්නේ මේ වාහනයත් අනිවාර්යයෙන්ම සෑහෙන reliability එකක් තියෙන හොඳම විදිහේ වාහනයක් විදිහට අපිට මාකට් එකේ අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි මේ වාහනේ දැන් කතා කරන්න තියෙන performance ගැන එහෙමම වාහනේ performance වලට පයිමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Toyota Fortuner එකේ engine bay එක අපිට බලාගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට Toyota badge එක සහ මේ D4D කියලා කියනවා. ඉතින් ඒකෙන්ම අපිට මොකද්ද මේ වාහනේ කියලා ටක් ගාලා නැත්නම් වාහනේ engine එක කියලා අපිට දැනගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපිට 3 liter turbocharged diesel engine එක තමයි හම්බ වෙන්නේ. මෙන්න මේ D4D කියන එකෙන් common rail direct injection නැත්නම් අන්න ඒ කියන technology එකත් එක්ක හැදලා තියෙන වාහනයක් කියලා අපිට ටක් ගාලා පෙන්වන්න තමයි මෙන්න මේ Toyota කට්ටිය D4D කියලා අපිට පෙන්වුම් කරන්නේ. ඉතින් මෙන්න මේ කියන engine එකෙන් අපිට 171 horsepower වගේම 360 newton meter torque එකක් සාමාන්‍යයෙන් 1500 4600 වගේ RPM ප්‍රමාණයක් ඇතුළත ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට මාකට් එකේ ගොඩාක්ම diesel engines තියෙන Fortuners තමයි බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මේකේ අපිට petrol වාහනයකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. නැත්නම් petrol engine එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් එයාගේ සාමාන්‍යයෙන් horsepower ගන්න වැඩි torque එක අඩුයි. diesel එක්කෙනාගේ ඒක අනිත් පැත්තට වෙලා horsepower ගන්න අඩුයි torque එක ටිකක් අපිට වැඩිපුර ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ ඉතින් මම අර කිව්වා වගේ 171 horsepower 360 newton meter torque එකකුත් අපිට ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම 172 km/h වගේ මේ Japanese domestic model එකේ අපිට top speed එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට transmission එක විදිහට 6 speed manual transmission එකක් වගේම 5 speed auto transmission එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපිට අද අපි අරගෙන ආලා තින්නේ මේ කියන 5 speed auto transmission එක තමයි. ඉතින් ඒත් එක්කම අපිට drive train එකට ආවම මේක full time all wheel drive වාහනයක් විදිහට තමයි යන්නේ. ඒ වගේම අවශ්‍ය වෙලාවට අපිට අපේ axles වලින් අපිට drive train එක මාරු කරගන්න එහෙම නැත්නම් rear wheel කරගන්න අවශ්‍ය හැකියාව මෙන්න මේ වාහනේට හම්බෙලා තියෙනවා. ඒ වගේම deflux සහ අනිකුත් off road capabilities වලට අවශ්‍ය වෙලා තියෙන ඒවා ටික මෙන්න මේ කියන drive train එකත් එක්ක අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය fuel consumption එකට ආවහම සාමාන්‍ය city limits වල 8 to 10 kilometers per liter වගේම සාමාන්‍යයෙන් city එකෙන් එළියට යනකොට අපිට 10 to 12 වගේ kilometers per liter වගේ average fuel consumption එක මේ වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම අපිට 80 liters fuel tank එකක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම service එකක් කරගන්න නැත්නම් සාමාන්‍යයෙන් බලලත් නියෝජිතයන්ගෙන් මේ වාහනේ service කරගන්න අද කාලේ තියෙන rates එක නම් සාමාන්‍යයෙන් රුපියල් 50000ක විතරක මුදලක් අනිවාර්යයෙන්ම මේ වාහනේ වෙනුවෙන් අපිට වැය කරන්න සිදු වෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට බොහොම ලේසියෙන් මෙන්න මේ Toyota Fortuner එක ගැන කතා කරන්න තියෙනවා. ඉතින් මේක අර මේ වාහනේ engine specs දැන් අපි exterior ගැන කතා කරද්දී ඒකෙදිත් ඔයගොල්ලන්ට තේරෙයි අර අවශ්‍ය දේ අවශ්‍ය විදිහට දීලා තියෙනවා මිසක් අර ආටෝපසාටම නැත්නම් මේ අනවශ්‍ය දේවල් වැඩිපුර ඉන්ක්ලූඩ් කරලා නැති විදිහේ බොහොම simple yet අපේ අර purposeful කියන අන්න ඒ objective එක උඩට හැදලා තියෙන perfect vehicle එකක් විදිහට අපිට මෙන්න මේ Toyota Fortuner එක අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන කියන ගමන් අපි දැන් engine performance කියන කතා කරපු හින්දා අපි එහෙමම වාහනේ exterior design එක මොන වගේද කියලා දැන් කතා කරමු. ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ වාහනේ exterior design එක ගැන. ඉතින් exterior design එක එන්න කලින් මම පොඩි shout out එකක් දෙන්න ඕනේ. ඉතින් අද මේ වාහනේ අපිට ලබා දුන්නේ ඔහුවල A1 cars කියන කට්ටිය. ඉතින් හිෂාම් ඇතුළු A1 cars අපේ ඒ හැමෝටම මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. මොකද මේ වගේ වාහන අපිට මේ අද තියෙන තත්ත්වය ඔක්කොමත් එක්ක ඉතින් මේ දෙන එක ඇත්තටම පොඩි cost එකක් විදිහට තියෙනවා. ඉතින් ඒකින් හින්දා මේ අනිවාර්යෙන් ඒගොල්ලන්ටත් මේ වෙලාවේ මේ අනිවාර්යයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඉතින් මේ වාහනේ මේ වෙලාවේ තියෙන ඒගොල්ලෝ ගාව ඉතින් මේ වාහනේ වගේම තවත් low end mid end high end හැම જાතියෙම වාහන ඕගොල්ලන්ට contact කරගන්න පුළුවන්. ඒගොල්ලන්ට මම ඉතින් contact details වීඩියෝ එකේ දාන්නම්. ඒගොල්ලන්ගේ contact details උත් එක්ක ඉතින් ඕගොල්ලන්ට ටක් ගාලා ඔයාලට මේ වාහනේ ඕනේ කියලා ඉදරන call එකක් දාලා ඕගොල්ලන්ට මේ වාහනේ හෝ ඕනම වාහනයක විස්තර බොහොම ලේසියෙන්ම දැනගන්න පුළුවන්. ඉතින් ඒක ගැන කියන ගමන් අපි එහෙමම වාහන exterior design එකට පනිමු. ඉතින් අපිට සාමාන්‍යයෙන් අර පාරේ තොටේ දැකලා තියෙන පුළුවන් වෙන විදිහේ design එක තමයි තියෙන්නේ. හැබැයි මෙන්න මේ Fortuner කියන එක මුලින්ම මාකට් එකට එනකොට අපිට මෙන්න මේ වගේ platform එකක් උඩ මෙන්න මේ වගේ වාහනයක් විදිහට අපිට බලා ගන්න හම්බෙච්ච වාහන තිබ්බේ සාමාන්‍යයෙන් Toyota Prado එක තමයි. ඉතින් Prado එක කියන්නේ සාමාන්‍යයෙන් luxury side එක ටච් කරන සහ සාමාන්‍යයෙන් ගොඩක් අයට මේ ලංකාවේ සිටුේෂන්ස් උත් එක්ක afford කරන්න අමාරු විදිහේ වාහනයක්. හැබැයි මෙයාවත් ලේසි නැහැ. හැබැයි Prado වගේ වාහනත් එක්ක සාපේක්ෂව බලනකොට ඒ look එක, ඒ feel එක, ඒ performance හැම දෙයක් මේ වගේම reliability කියන මේ හැම දෙයක්ම එක්ක ඒ වගේම design එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි බොහොම simple
අර තමන්ට අවශ්‍ය වෙන ඔබ්ජෙක්ටිව් එක ෆුල්ෆිල් කරගන්න පුළුවන් වෙන විදිහට හැදලා තියෙන ඩිසයින් නැත්නම් අපිට බලා ගන්න හම්බ වෙලා තියෙන අපිට බොහොම ලස්සන අර ගානිෂ් ලුක් එක කෙන විදිහේ ක්‍රෝම් ෆිටින්ග්ස් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට xenon lights අපිට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම fog light එකක් හම්බ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් LED fog lights වලට වඩා අපිට halogen fog lights තමයි සාමාන්‍යයෙන් අපිට හොඳ. මොකද මේ LED එක ටිකක් රත් වෙනවා අඩුයි. ඉතින් මේ fog light එකේ ඇත්තටම කිව්වොත් කාර්යභාරය වෙන්නේ fog එකක් තියෙන විදිහකට ඒක defog කරගන්න. එහෙම නැත්නම් ඒ ටික ටක් ගාලා මෙන්න මේ කිරණත් එක්ක කියන රස්නිය හින්දා අපිට ඉස්සරහින් තියෙනකොට මේ මීදුම හරි මොනවා හරි තියෙන මේක අපිට අයින් කරගන්න පුළුවන්. ඒක තමයි කාර්යභාරය. ඉතින් ඒක පොඩ්ඩක් වෙනවා අඩුයි මෙන්න මේ LED එකෙන් නිපද වෙන තාපය අඩු වෙන හින්දා. ඉතින් ඒත් එක්කම අපිට බොහොම proudly center mounted turtle logo එක බලා ගන්න එහෙම නැත්නම් badge එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම හැම තැනකම අපිට functional vents තමයි මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම ඕගොල්ලන්ට පේනවා සෑහෙන හොඳ ground clearance එකක් මේ වාහනේ අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේක මම අර කිව්වා වගේ off road capacities නැත්නම් off road capabilities උත් සෑහෙන හොඳට අපිට හම්බ වෙලා තියෙන විදි වාහනයක්. ඉතින් ඒකට ගැලපෙන විදිහෙම ground clearance එකක් බොහොම ලස්සනට අපිට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම තවත් මතක් කරන්න ඕනේ දේ තමයි අපිට සාමාන්‍යයෙන් ටිකක් heavy bonnet lid එකක් නැත්නම් bonnet එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම ෆන්ක්ෂනල් ස්කූප් එකක් නැත්නම් ෆන්ක්ෂනල් මේ බොනට් ස්කූප් එක අපිට හම්බෙලා තියෙන ගොඩක් වාහන වල මෙතන ඇත්තම තියෙන බොනට් එක ලස්සන හින්දා මෙහෙම එකක් තියෙනකොට මේ වගේ උඩින් කෑල්ලක් ගහ ගන්නවා. ඉතින් මෙයාගේ ඇත්තටම ඔයගොල්ලන්ට පේනවා කොහොමද එයා වෙන්ස් ටික තියෙන කියලා. ඉතින් මේ එන එයා ෆ්ලෝ එක ටක් ගාලා මෙතනින් යවලා ඒකත් ෆිල්ටර් කරවලම තමයි අපේ එන්ජින් එකට යන විදිහට බලාගෙන තියෙන්නේ. ඉතින් මේ තනිකරම එන්ජින් එක තමයි මෙන්න මෙතනින් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව සාමාන්‍ය මේ වගේ වාහනයක සයිස් එක ඔක්කොමත් එක්ක බැලුවාම ගොඩක් වෙලාවට මේ වගේ වාහන වල third mirror එකක් යූස් කරනවා. ඉතින් ඒ වගේ third mirror එකක් අපිට මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඉතින් ඒකේ වෙන්නේ මෙන්න මෙහෙම ඩිසයින් එකක් ඇවිල්ලා තියෙන උත්තල mirrors දෙකක් මෙන්න මෙහෙම දෙපැත්තෙන් හඳුනලා දෙනවා. ඉතින් මේකෙන් මෙන්න මේ වම් පැත්තේ තියෙන එකෙන් අපිට මෙන්න මෙතන blind spot එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන mirror එකක් මෙන්න මෙතන පල්ලෙහා අපිට blind spot එකක් විදිහට හම්බෙන ඒවා ටික අපිට බලා ගන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මෙන්න මෙතනින් පිටිපස්සේ ඒවා ටික න අපිට මෙන්න මේ mirrors වලින් බලා ගන්න හැකියාවක් හම්බ වෙන හින්දා. ඉතින් ඔහොමම මම වාහනේ side view එක ගැනත් කතා කරන්න එන්නම්. ඉතින් side view එකට ආවහම අර off road look එක පොඩ්ඩක් වැඩි වෙලා තියෙන විදිහේ අර rugged design එක SUV design එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ tires වල පවා අපිට මේ අර white lettering එහෙම පොඩ්ඩක් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් අර off road එක අර sporty not the typical SUV vibe එක බොහොම ලස්සනට අරගෙන එන්න පුළුවන් වෙන විදිහට. ඉතින් අපිට 17 inch හොඳ high alloy wheels තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ SUVs off road capacity එක හොඳට තියෙන SUVs වලට එනකොට ඒගොල්ලන්ගේ rim size එක පොඩ්ඩක් අඩු කරලා තමයි එන්නේ. මොකද එතකොට අපිට සාමාන්‍යයෙන් හොඳ ලොකු බැලුන් එකක් මෙන්න මෙතනින් ගන්න පුළුවන් හින්දා ඒක අපේ off road capacities වැඩි කරන්න ගොඩාක් උදව් වෙන හින්දා. ඉතින් අපි වාහනේ drive කරනකොට බලමු කොච්චර දුරකට සාමාන්‍ය ඉදිරියෙන් පාරවල් වල අපිට comfortable යන්න පුළුවන්ද මෙන්න මේ wheels උත් එක්ක ඒත් එක්කම turning radius එක මොන වගේද ඒ හැම දෙයක්ම අපි drive කරනකොට කරලා බලමු. ඉතින් එහෙනම් පිටිපස්සේ යනකොට අපිට සාමාන්‍යයෙන් wing mirrors හම්බෙලා තියෙනවා. ඒත් එක්කම power mirrors අපිට හම්බෙලා තියෙනවා. මේවා නම් සාමාන්‍යයෙන් දැන් අර entry level වාහන වල පවා බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ chrome handles අපිට හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් හොඳ door opening එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් අර entry level SUV එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒ හින්දා ඉස්සරහයි පස්සේ දෙකම බොහොම ලස්සනට අපිට සාමාන්‍ය ඉස්සරහට පස්සේ ටිකක් හොඳ ලොකුවට ගන්න පුළුවන් වෙන විදිහට අපිට entrance එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම SUV එකක් හින්දා සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ footstep එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක මෙන්න මේ SUV එකක් පදිනකොට මෙන්න මෙහෙම ටක්කල උඩට ඇවිල්ලා පොඩ්ඩක් proudly ඇතුළට යන ඒ vibe එක තියෙනවනේ. ඉතින් ඒකට ගැලපෙන විදිහේ footstep එකක් අපිට fixed footstep එකක් විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහින් වගේම පැත්තෙනොත් සාමාන්‍යයෙන් 210 millimeters වගේ 280 millimeters වගේ ground clearance එකක් හම්බෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා සාමාන්‍යයෙන් මගේ වියතත් එක්ක බැලුවම මට තවත් වියත් භාගයක් වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වියතක් 150 millimeters වගේ තමයි වෙන්නේ සාමාන්‍යයෙන් average එකෙන්. ඉතින් එතකොට සාමාන්‍යයෙන් 220 millimeters වගේ ground clearance එකක් අපිට පැත්තෙන් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ roof railings අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ටිකක් ස්පෙෂල් දෙයක් කියනවා මෙන්න මේ පිටිපස්සට එනකොට අපිට සාමාන්‍යයෙන් දැන් pillars හම්බ වෙනවනේ. දැන් මේ වගේ වාහනයක අපිට A pillar එක B pillar එක C pillar එක
ඊට පස්සේ අපිට මෙන්න මෙතන D pill එකකුත් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ D pill එකට එනකොට අපිට බොඩි එක පේන්නේ නැති වෙන්න සම්පූර්ණ පිටිපස්සේ rear window එකත් එක්කම මෙන්න මේ third row එකට එහෙම නැත්නම් මෙන්න මේ තියෙන quarter panel එකට glass එකක් දාලා නිකන් අර invincible D pill එකක් විදියට ඇවිල්ලා දෙනවා. ඉතින් මේකෙන් අර ටිකක් වාහනයට අමුතු exterior ලස්සන design එකක් add කරන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි වාහනේ rear design එක ගැන දැන් කතා කරමු. හරි ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ වාහනේ rear design එක ගැන. ඉතින් අපිට බොහොම ලස්සනට ලොකු gap එකක් එක්ක Fortuner කියලා අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මෙන්න මේ line up එක නැත්නම් මෙන්න මේ අලුතින් එන SUVs ඔක්කොගෙන් වගේ මෙන්න මෙයාගේ නම මෙන්න මේව තවත් garnish එකක් මෙතන මේ chrome filling එකක් ටිකක් add කරලා එන එක පොඩි trend එකක් කියලා තිනවා. අපිට මේ low end ඒවා mid end ඒවා high end ඒවා ගොඩාක් වාහනවල අපිට දැන් මෙන්න මේ විදිහට නම ගහලා එන එක බලන්න බෑ. සාමාන්‍යයෙන් අපිට මෙන්න මේකේ පැත්තකින් වගේ බලන්න පුළුවන් වෙන හැබැයි මෙතන අපිට මෙන්න මේ විදිහට center mounted Toyota logo එකත් එක්කම Toyota Fortuner කියලා බලන්න පුළුවන්. ඊට අමතරව 3 liter D4D කියන ඒගොල්ලෝගේ engine variant එක සහ ටෙක්නොලොජි එක බලන්න පුළුවන්. ඒත් එක්කම ග්‍රේඩ් එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මෙන්න මේ වගේ rear spoiler එකක් එක්ක center mounted rear lamp එකක් අපිට බලා ගන්න පුළුවන්. අර මං කිව්වා 2011න් පස්සේ ආපු facelift එකේදී අපිට මෙන්න මේ වගේ ටිකක් iconic design එකක් rear design එකට හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් මේ වාහනේ luxury design එක නැත්නම් luxury කියන ඒ feeling එක වැඩි කරන්න මෙන්න මේ lights වලට හැකියාවක් හම්බෙලා තියෙනවා. මොකද මේකේ අපිට මෙන්න මේ lights දෙක නැත්නම් අපේ මේ main light එක සහ brake light එක ඇරෙන්න අනිත් ඔක්කොම ටික සුදු පාට වගේ තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ light එකත් මෙන්න මේ quarter panel එක පැත්තටම ගිහිලා තියෙන හින්දා ඒ වගේ මෙන්න තියෙන split වෙලා තියෙන හින්දා ටිකක් අර usual දේට වඩා පොඩ්ඩක් එළියට ගියපු විදිහ අමුතු design එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේනවා සාමාන්‍ය මගේ දණහිසලට වඩා ලොකු ground clearance එකක් අපිට මේ spare wheel එකත් එක්කම count කරොත් එහෙම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අර මං කිව්ව ඕන terrain එකක win කරන්න පුළුවන් ඒක තව තවත් සනාථ කරමින් තමයි මෙන්න මේ වගේ සෑහෙන ලොකු ground clearance එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් spare wheel එක මෙන්න මේ විදිහට තමයි මෙන්න මෙතනින් තමයි හම්බ වෙන්නේ. ඉතින් ඒක අපිට Land Cruiser එකේදීත් මෙන්න මේ විදිහට පල්ලෙහෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව reflectors තියෙනවා. සාමාන්‍ය අර usual දේවල් ටික තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපේ මේ Land Cruiser Prado එකේදී කතා කරේ මේ මෙන්න මෙහෙම පැත්තට හැරෙන horizontal tailgate එක ගැන. ඉතින් මේකෙදී අපිට vertical tailgate එක තමයි හම්බෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ වගේ උඩට ඇරෙන විදිහේ tailgate එක තමයි අපිට මෙන්න මේ වාහනෙන් හම්බෙන්නේ. ඒ වගේම Land Cruiser V8 එකේදී අපිට අලුත් මේකේ ඇරෙන split tailgate එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා ගොඩක් variants වල. ඉතින් ඊට අමතරව අපිට third row seats අපිට මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම මේ අර මම කිව්ව එදිනෙදා compatibility සහ අර domestic වැඩවලට ගැලපෙන විදිහට තමයි අපිට මෙන්න මේ third row එක බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් බොහොම සාමාන්‍ය සාපේක්ෂ විදිහට අපිට fold කරනකොට මෙන්න මේ වගේ දෙපැත්තට මෙන්න මෙහෙම නවල දාගන්න පුළුවන් වෙන විදිහට මේ වාහනේදී අපිට seats හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වැදගත් දෙයක් තමයි අපිට මෙන්න මේ third row එකට පවා AC louvers බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපිට වාහනේ line AC තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි මේ වාහනේදී line AC කියන්නේ මෙන්න බොඩි එක දෙපැත්තෙන් යන එකක්. ඉතින් මෙයාගේ අපිට මෙන්න මෙතන උඩින්ම ඇවිල්ලා බොහොම ලස්සනට එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි එහෙමම වාහනේ interior ගැන දැන් කතා කරමු. හරි. ඉතින් අපි එහෙමම වාහනේ interior ගැන දැන් කතා කරන්න පටන් ගමු. ඉතින් අර සුපුරුදු මේ Japanese interior එකක් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් scratchy materials හැමතැනම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් European වලගේ. හැබැයි ඉතින් ඒක මේ mindset නැත්නම් මෙන්න මේ budget එකේ මෙන්න මේ වගේ වාහනයක් ගන්න එක නේ. ඉතින් ඒක ගැන ඇත්තටම ලොකුවට එහෙම හිතන්නේ නැහැ. මොකද එයා බලාපොරොත්තු වෙන්නේ මේ top notch interior quality එකක් නෙමෙයි. එයාගේ reliability එක සහ එයාගේ වැඩ කටයුතු ටික බොහොම ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන් වෙනවා කියන එක. ඉතින් ඒකට ගත්තාම අපිට සාමාන්‍යයෙන් හොඳ ස්ටෑන්ඩඩ් ඉන්ටීරියර් එකක් සාමාන්‍යයෙන් අර ගොඩාක් එහෙම ලක්ෂරි කියලා එකක් නෙමෙයි. හැබැයි ඉතින් සාමාන්‍යයෙන් හොඳ ඉන්ටීරියර් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් සුපුරුදු විදිහට දකුණු පැත්තෙන් නම් අපි කතා කරගෙන අපිට මෙන්න මෙතනින් grab handle එකක් එහෙම නැත්නම් චූඩි ස්ටෝරේජ් එකක් මෙන්න මෙතනින් බලන්න පුළුවන්. all power windows තමයි අපිට හම්බ වෙන්නේ. මෙන්න මේ mirror එක විතරක් fully auto අපිට ගන්න පුළුවන් වෙන විදිහට. ඊට අමතරව අපිට අර වගේම chrome door handle සම්බන්ධව ඉතින් මේක බොහොම සාමාන්‍ය දේවල් Japanese Toyota වාහන වල වුණත් ඉතින් ඊට අමතරව අපිට අර මං කිව්ව diff lock එහෙම නැත්නම් අපිට off road capacity එක වැඩි කරගන්න පුළුවන් වෙන විදිහට අපිට ඒකට අවශ්‍ය වෙලා තියෙන ඒ බටන් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට usual Toyota වාහන වල බලා ගන්න පුළුවන් වෙලා තියෙන power mirror panel එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩාක් Japanese වාහන වල අපිට ඒ විදිහටම තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව තව අපිට මෙහෙම rotate කරන්න පුළුවන් පොඩි knob එකක් තියෙනවා. ඉතින් ඒක
අපේ මෙන්න මේ ලයිට්ස් ටික එහෙම නැත්නම් අපේ මේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන ලයිට්ස් ටික අපිට කොච්චර ලයිට් අප් කරගන්න ඕනද කියන ඒක බ්‍රයිට්නස් එක නැත්නම් මේ කොක්පිට් view එකේ තියෙන එකේ බ්‍රයිට්නස් එක අඩු වැඩි කරගන්න තමයි අපිට අන්න ඒ රොටේට් කරන්න පුළුවන් ඒ knob එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මම එහෙමම ස්ටියරින් වීල් එකට ආවහම අපිට සිංගල් සයිඩ් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එක හම්බ වෙන්නේ. හැබැයි මෙන්න මෙතනට අපිට තව බටන් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට නෝමල් විදිහටම වොලියුම් අඩු වැඩි කරගන්න ඊළඟ සීක් මේ කියන්නේ මේ ඊළඟ ට්‍රැක් එක නැත්නම් ප්‍රීවියස් ට්‍රැක් එක දාගන්න සහ අපේ මෝඩ් එක වෙනස් කරගන්න තමයි අපිට ඒක හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට කෝල්ස් ආන්සර් කරන සහ ඩික්ලයින් කරන්න බටන්ස් දෙකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ගානිෂ් එකක් වගේ අපිට බලා ගන්න පුළුවන් ඉතුරු ටික ලෙදර් මික්ස් වෙලා තියෙන වගේ ස්ටියරින් වීල් එකක් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එහෙමම මම ඩෑෂ්බෝඩ් එකට ආවොත් එහෙම අපිට රෙව්මීටර් එක බලා ගන්න පුළුවන්. අපිට 200 කිලෝමීටර්ස් වෙනකන් ස්පීඩෝමීටර් එක මේ වාහනේදී හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව කූලන්ට් සහ අපිට ෆියුල් ගේජ් එක බලන්න පුළුවන්. ඒත් එක්කම අපි ඉන්න ගියර් එක මොකද්ද කියලා අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම එහෙමම දකුණු පැත්තට එන්නම්. ඉතින් අපිට මේ වාහනේ ඕන විසින් ෆික්ස් කරලා තියෙන මෙන්න මේ වගේ ස්ක්‍රීන් එක නැත්නම් Android play එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙයාගේ පිටිපස්සේ සාමාන්‍ය ටිකක් ඇනලොග් වගේ ස්ක්‍රීන් එක තමයි අපිට නැත්නම් මීඩියා ප්ලේ එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මෙන්න මෙතනින් අපිට තවත් බලා ගන්න පුළුවන් outside temperature එක සහ time එක පෙන්වන්න ඉතින් අර digital yet analog වගේ තියෙන අර බොහොම basic විදිහේ panel එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවහම අපිට අපේ single climate control panel එක හම්බ වෙනවා. ඉතින් මේක බොහොම ලස්සනයි. මේක ස්ක්‍රීන් එක මැදට දාලා ඒකේ වටේට තමයි අවශ්‍ය වෙලා තියෙන buttons ටික තියෙන. ඉතින් අපිට blow එක speed එක මේ පැත්තෙන් සහ temperature එක මෙන්න මේ පැත්තෙන් අපිට adjust කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන. අනිත් සියලුම දේවල් ටික අපිට normal usual අපේ reaction videos බලන කට්ටිය දැක්ක ගමන් අඳුරගන්න විදිහේ options තමයි අපිට එතනින් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවම මම ඔයගොල්ලන්ට exterior එකදී පෙන්නුවා මේකේ third row එකකට AC levels දෙකක් කරලා තියෙනවා කියලා. ඉතින් මේ අපිට මෙන්න මේක ඔබපු ගමන් පිටිපස්සේ climate control panel එක on කරගන්න එහෙම නැත්නම් dual AC on කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව තවත් 12 volt power outlet එකක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව USB සහ 3.5 jack එක මෙන්න මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවනේ මෙන්න මේ චූටි කෑලි. ඒ වලට ඉතින් ඇත්තටම options හෝ නැත්නම් අපි fix කරගන්න මොන හරි දෙයක් අපිට embed කරගන්න පුළුවන් විදිහට switches වගේ තමයි අපිට ඒ ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. තවත් මෙන්න මෙතනින් cigarette light එකක් වගේ එකක් තමයි මෙන්න මෙතනින් බලන්න පුළුවන්. මම හිතන්නේ අපිට දැන් ඒක power outlet එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙමම ආවෙන් පස්සේ අපිට cup holder එකක් හම්බ වෙනවා. තවත් මෙන්න මේ වගේ storage එකක් හම්බ වෙනවා. ඉතින් මෙතන නම් අපි සාමාන්‍යයෙන් hand brake එක තමයි තියෙන්නේ. ඉතින් ඕන සමහර එක්කෙනෙක්ට මොන හරි විදිහට පොඩ්ඩක් utilize කරගන්න පුළුවන් නම් මෙන්න මේ චූටි එකත් අපිට storage එකක් විදිහට ගන්න පුළුවන්. ඊට අමතරව තවත් මෙන්න මේ වගේ හොඳ storage එකක් මෙන්න මෙතනින් අපිට armrest එකක් විදිහට තියෙන මෙන්න මේ area එකෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව ඩෝබින්ස් වලට આવොත් එහෙම සාමාන්‍යයෙන් බෝතලයක් සාමාන්‍ය ලොකු බෝතලයක් දාගන්න පුළුවන් වෙන විදිහට සාමාන්‍ය 1 ලීටර් වගේ බෝතලයක් දාගන්න පුළුවන් වෙන විදිහේ කප් හෝල්ඩර් එකක් මේ අතර align කරලා වෙනම තියෙනවා. ඊට අමතරව තවත් සාමාන්‍යයෙන් ටිෂු පැක්ස් දෙකක් විතර දාගන්න පුළුවන් විදිහේ සාමාන්‍යයෙන් හොඳ ඩෝබින්ස් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මොකද අනිවාර්යෙන් මේ රේන්ජ් එකේ තියෙන මෙන්න මේ වගේ වාහනත් එක්ක බැලුවම ඉතින් අනිවාර්යෙන් ඒ වගේ දේවල් මේ වාහනේ තිබිය යුතුමයි. ඉතින් ඒත් එක්කම අපිට තවත් glove box එකක් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට sunroof ඒවා මේ මුකුත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය flat roof එකක් තමයි මෙන්න මෙතන බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ some blinders බලා ගන්න පුළුවන්. අපිට vanity mirrors හම්බ වෙන්නේ නැහැ. ඉතින් හැබැයි වගේ sunglass දෙක දාගන්න තනක් වගේ hole එකක් වගේ තමයි මෙන්න මේ area එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට මෙන්න මේ 5 speed auto triptronic transmission එක මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව මම ඔයගොල්ලන්ට කිව්වා සාමාන්‍යයෙන් අර low neutral එක සහ HLH කියලා අපිට මෙන්න මේ functions හතරට අනුව අපිට සාමාන්‍යයෙන් අපේ off road capability එක වෙනස් කරගන්න පුළුවන් වෙන විදිහට ඒ lever එක අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මම අපි රොකෝ වීඩියෝ එකේදී කල්පනා මේ අපි කතා කරා කොහොමද මෙන්න මේ ඒවට එක හැබැයි යාගේ ගියර් එකක් නෙමෙයි තිබ්බේ. යාගේ අපිට මෙන්න මෙහෙම කරකන්න පුළුවන් වෙන විදිහට තමයි තිබ්බේ. ඉතින් මෙයාගේ මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම ලේසියෙන් මෙන්න මේ වාහනේ ඉන්ටීරියර් එක ගැන කතා කරනවා. ඉතින් මේක මේ අපිට ට්වීටර්ස් හම්බෙලා තියෙනවා, ස්පීකර්ස් හම්බෙලා තියෙනවා. මේවා බොහොම සාමාන්‍ය දේවල්. ඉතින් මේ මම මෙහෙම පොඩ්ඩක් ඉක්මනට කතා කරා නැත්තම් මෙයාගේ අයියෝ ලොකු දෙයක් නැහැ නේ කියලා කිව්වොත් එම අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙයාගේ ඔබ්ජෙක්ටිව් එක ගොඩක් ඔප්ෂන්ස් පෙන්වන එක නෙමෙයි, බොහොම ලස්සනට එයාගේ වැඩ කටයුතු ටික කරගන්න. ඉතින් ඒකට ගැලපෙන විදිහේ හොඳ ඉන්ටීරියර් එකක් අපිට මෙන්න මේ සීට්ස් වලින් හම්බෙලා තියෙනවා. ඉතින් තවත් රෝස් දෙකක් ගැන අපිට කතා කරන්න තියෙනවා. අපි ඒ හින්දා ටක් ගාලා පිටිපස්සට යමු. හරි. ඉතින් සෙකන්ඩ් රෝ එකට ආවහම මෙන්න මේ වගේ සෑහෙන හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ most comfortable position එකකට අපිට එන්න හැකියාව හම්බෙලා තියෙනවා. ඉතින් AC louvers දෙකක් මෙන්න මේ විදිහට හම්බෙලා තියෙන හින්දා ඔයාලට කෙලින්ම මූණට නැත්තම්
කැමති ඕන තැනකට AC එක එන විදියට අපිට බොහොම ලස්සන හදාගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මෙයාගේ මේ අපි අර Hilux chassis එක උඩ ඇදලා තියෙනවා කියලා කිව්වට එහෙම කිසිම දෙයක් ඇත්තටම කිව්වොත් ඔයාලට තේරෙන්නේ නැහැ. මොකද මේ හම්බෙලා තියෙන සීට්ස් උත් සාමාන්‍ය අපිට මේ leather seats වගේ අපිට හම්බෙලා තියෙනවානේ. ඉතින් මෙන්න මේ සීට්ස් උත් එක්ක තරමක හොඳ level එකක comfort එක ඔයාලට ඇත්තටම හම්බෙනවා. ඒත් එක්ක මේ AC louvers හම්බෙන එකෙන් ගොඩක් මෙයාගේ මේ අපිට හම්බෙලා තියෙන comfort එක multiply කරගන්න එහෙම නැත්නම් වැඩි කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට third row එකකුත් මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් third row එකට යන්න මෙන්න මෙයාව මෙන්න මෙතනින් මෙහෙම ඉස්සරහට කරලා මෙයාව මෙන්න මෙතනින් නවා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ එහෙමම පිටිපස්සට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එයාගෙත් අපිට මෙන්න මේ දෙපැත්තෙම මෙතන කප් හෝල්ඩර්ස් දෙකක් බලන්න පුළුවන්. අර පැත්තෙන් තව කප් හෝල්ඩර් එකක් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ third row එකටත් කන්වීනියන්ස් දීලා තියෙනවා. හොඳම දේ තමයි මෙන්න මේ වගේ third row එකට AC louvers හම්බෙන වාහන අපිට ගොඩක් කලාතුරකින් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ එකට ගියාම වුණායින් පස්සේ ඉතින් සාමාන්‍ය ලොකු leg room එකක් නම් අපිට ඇත්තටම හම්බෙන්නේ නැහැ. හැබැයි head room එක අපිට මේ තියෙන flat roof එකකින් හින්දාම ඒත් එක්කම මෙන්න මේ AC louvers ගන්න ඕන හින්දා මෙයා මේ චුට්ටක් මෙතන මැද්දෙන් නැවිලා තියෙන්නේ. ඒක මෙන්න මෙතනින් නවතින හින්දා ආයෙත් සාමාන්‍යයෙන් හොඳ head room එකක් නම් third row එකේ කට්ටියට උනත් අරන් දෙන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මෙතන ඉස්සරහා දෙන්නෙක් යන වෙලාවට අපිට මෙන්න මේ වගේ arm rest එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. හැබැයි මෙන්න මේගොල්ලන්ට ඔන්න ඔය door bin එකේ පේනා වගේ ඒ area එක ඇරෙන්න වෙන කිසිම area එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් cup holders දෙයක් විදිහට මෙන්න මේ area එක හම්බ වෙනවා. ඉතින් එතනින් එහාට අපිට ලොකු එහෙම area එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි වාහනේ ඉන්ටීරියර් ගැන කතා කරන් තියෙන්නේ. අපි දැන් බලමු වාහනේ පාරට අරන් ගිහිලා වාහනේ drive කරද්දි මොනවා වගේද කියලා. හරි. ඉතින් අපි දැන් drive test කරලා නැත්නම් අපි පාරට අරන් ගිහිල්ලා බලමු කොහොමද මේ Toyota Fortuner එක කියලා. ඉතින් මම දැන් ඉන්නේ ටික අර මේ interlocks අල්ලලා තියෙන පාරක. ඉතින් පොඩ්ඩක් සාමාන්‍යයෙන් මේ ඇතුළ පොඩ්ඩක් තේරෙනවා. ඉතින් අපි මේ යන්නේ කැටි මොකද අර මම අර සරෙන්සර් කියනවා වගේ purpose එක ඒ අර luxury කියන එක නෙමෙයි. ඉතින් අපිට සාමාන්‍යයෙන් 20-30 km/h වගේ අපේ ස්පීඩ් එක ගියන් පස්සේ ටක් ගාලා සෙන්ටර් ලොක් වලින් වාහනේ මේ දොරවල් ඔක්කොම ටික ලොක් කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඒ කියන්නේ යාම ඔටෝ ලොක් කරගන්නවා. ඉතින් ඒත් එක්කම මේ මුලින්ම අර SUV එකකින් අපි බලාපොරොත්තු වෙන ඒ ප්‍රසන්ස් එක අපිට බොහොම ලස්සනට මේ වාහනොත් හම්බෙලා තියෙනවා. ඉතින් මොකද අර SUV කැටගරි එකේ වාහනයක් එකේ හම්බෙලා තියෙන ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක සහ අනිකුත් දේවලුත් එක්ක අපිට ඒ ප්‍රසන්ස් එක අපි මේ යන්නේ ඇත්තටම SUV එකක තමයි කියන එක හම්බෙද. ඒත් එක්කම ඩීසල් එන්ජින් එකේ සද්දෙත් අපිට සාමාන්‍යයෙන් ටික ඇතුළට ඇහෙනවා. ඉතින් ඒක ඇත්තටම බොහොම ලස්සන විදිහට තමයි ඇහෙන්නේ. මොකද අර ඩීසල් එන්ජින් එකේ තින්නේ ඒ අමුතු සද්දයට ආස කට්ටිය තමයි වැඩිපුරම ඉන්නේ ආස නැති කට්ටියට වඩා. ඉතින් අපිට සාමාන්‍යයෙන් ඒ තියෙන view එක ඔක්කොමත් එක්ක අපිට ලොකු වින්ඩ් ස්ක්‍රීන්ස් හම්බෙලා තියෙනවා. ඉතින් පවර් මිරර්ස් හම්බෙලා තියෙනවා. තර්ඩ් මිරර් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට හොඳ ලුක් එකක් හොඳ view එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා වාහනේ සාමාන්‍යයෙන් drive කරන්න එහෙම ලොකු අමාරුවක් කියලා දෙයක් අපිට හම්බ වෙන්නේ නැහැ. ඉතින් අර පොඩ්ඩක් මේ වලලින් එනකොට අර කම්ෆර්ට් කියන එක නම් පොන්චි අඩුපාඩුවක් අපි සාමාන්‍යයෙන් තවත් SUV වගේ තේන්න නැත්නම් ලක්ෂරි සයිඩ් එකේ SUVs එක නැත්නම් Toyota Prado වගේ වාහනත් එක්ක බලද්දි හැබැයි ඉතින් අර මේ level එකේ නැත්නම් අපි ඔය Hilux cab එකේ නැත්නම් pickup truck එකේ SUV එකක් විදිහට බලනකොට සාමාන්‍යයෙන් මෙයාගේ සැලකිය යුතු අපිට මේ leather seats අනිකුත් ඔක්කොමත් එක්ක හොඳ කම්ෆර්ට් එකක් කියන්නේ අර normal average level එකේ කම්ෆර්ට් එකක් මං හිතන්නේ අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඉතින් මේ වාහන අර ගොඩක් හයියෙන් යන්න හදපු වාහන නෙමෙයි. ඉතින් ගොඩක්ම අපිට අර මේ ටෝක් එකක් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. මොකද සාමාන්‍යයෙන් heavy duty වැඩ නැත්නම් මොකක් හරි ලොකු hard work වගේ වලට උනත් ඔරොත්තු දෙන විදිහට ටෝක් එක වැඩි කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට සාමාන්‍යයෙන් ටිකක් ළඟ පිකප් එකක් හොඳට ඔය විදියට බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒ වුණාට ලොකු টপ ස්පීඩ් එකක් නැත්නම් අපිට මේ එහෙමමයි කියලා හම්බ වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් කොහොමත් ඔක අර මං එන්ජින් පර්ෆෝමන්ස් ගැන කතා කරද්දී පෙට්‍රල් ඩීසල් වලට පොඩ්ඩක් මාරු වෙනවා. ඉතින් අපි බලමු සාමාන්‍යයෙන් මේ වගේ පාරක U-turn එකක් ගන්නකොට කොහොමද කියලා. මොකද අපිට ගොඩක් වෙලාවට පාරවල වල එහෙම U-turns ගන්න හම්බ වෙනවා. ඉතින් මේ සාමාන්‍ය නෝමල් පාරක නම් කිසි ප්‍රශ්නයක් නැතුව එහෙම එකපාරින්ම අපිට U-turn එකක් ගන්න පුළුවන් හැකියාව හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම බලනකොට සෑහෙන ඇවරේජ්
ලෙවල් එකක තියෙන විදිහේ SUV එකක් විදිහට බොහොම හොඳ performance ඒ කියන්නේ සාමාන්‍ය කියන වාහනට ගැලපෙන විදිහේ average performance average body styling ඉතින් අර average වාහනත් එක්ක බලනකොට සාමාන්‍ය හොඳ වාහනයක් විදිහට අනිවාර්යයෙන්ම මෙන්න මේ Fortune එක අපිට අඳුනලා දෙන්න පුළුවන්. ඉතින් අර body roll එක නම් ඉතින් කොහොමද අර Hilux chassis එකේ තියෙන Hilux එක වගේම තමයි ඉතින් සෑහෙන ඇඟට දැනෙනවා. ඉතින් ඔයා turns ගන්නකොට ඉතින් මම ඒකයි පොඩ්ඩක් ටිකක් ලොකු වෙකින් සාමාන්‍ය කිලෝමීටර් පැය කිලෝමීටර් 50 වගේ වෙකින් තමයි මම ඒ turn එක ගත්තේ. ඉතින් ඒක ගන්නකොට අපිට තේරෙනවා අපි මෙහෙම එළියට යනවා කියන එක. ඉතින් ඒක කොහොමත් Hilux එකත් අපිට බලන්න පුළුවන්. ඉතින් Hilux එකේ chassis එකම උඩ නිපද වෙච්ච මෙන්න මේ SUV එකටත් අපිට ඒ විදිහටම ඒක බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට එයාබෑග් සහ අනිකුත් සාමාන්‍ය සේෆ්ටි ෆීචර්ස් ඔක්කොම ටික අපිට මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ Toyota Fortune එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා රේසවන් අපේ YouTube channel එකේදී අපි මොන වගේ වීඩියෝස් දාගෙන එන්නේ. ඒ වගේම ඕගොල්ලොන්ට දවසක ඕගොල්ලොන්ගේ හීනවලට යනකම් නැත්තම් ඕගොල්ලන්ට මොකක් හරි වාහන හීනයක සැබෑ කරගන්නකම් ඔයාලට වාහනයක් ගන්න හිතේ. ඉතින් ඒ වෙනකම් අපිට වෙන මොන හරි වාහනයක් ගන්න වෙයි. ඊට අමතරව අපිට මාකට් එක පොඩ්ඩක් ස්ටඩි කරන්න වෙයි. ඒ හැම දෙයක්ම ඔයාට absolutely free කරන්න පුළුවන් ලංකාවේ තියෙන හොඳම වෙබ්සයිට් එක තමයි reason.com කියලා කියන්නේ. ඉතින් ඒකෙන්ම තවත් added service එකක් විදිහට තමයි අපි මේ සේවාව ඕගොල්ලන්ට අරගෙන ඉන්නේ. ඉතින් අපේ වීඩියෝස් එක ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නවා නම් ඕගොල්ලෝට තියෙන්නේ ඔය ආස වාහනේ මොකද්ද කියලා නිකන් reason search කරන්න විතරයි. නැත්නම් අපේ reason.com කියන වෙබ්සයිට් එකේ search කරන්න විතරයි. ඉතින් එතකොට ඕගොල්ලොන්ට එතනින් අපේ YouTube channel එකේ ඒ වෙද්දී ඒ වාහනේ කරලා තියෙනවා නම් ඕගොල්ලොන්ට ලොකුවට අපේ review video එක බලා ගන්න හැකියාවක් හම්බ වෙයි. එතකොට ඕගොල්ලෝ මේ වාහන ගැන කිසිම දෙයක් දැනන් හිටියේ නැති වුණත් අනිවාර්යෙන් ඕගොල්ලොන්ට at least මොන හරි knowledge එකක් අපේ videos වලින් ගන්න පුළුවන් වේවි කියන අන්න ඒ motive එක කොට තමයි අපි අපේ YouTube channel එක කරන්නේ. ඉතින් මේ එතකොට මොකද සමහර වාහන තියෙනවා අපි දන්නේ නැති හින්දා හොඳ වාහන වුණත් අතාරින්න පුළුවන් වෙන අවස්ථා තියෙනවා. මොකද අපි කවුරු හරි ගිහිල්ලා මේ මචං මේක හොඳද කියලා ඇහුවොත් මේක හරියන්නේ මේක කියලා කියනකට වඩා අපිට මෙන්න මේ වගේ දෙයක් Tamanටම ස්ටඩි කරන්න හැකියාවක් අපේ මේ YouTube channel එකෙන් අරගෙන එන්න තමයි අපේ මේන්ලිම අපි try කරන්නේ. ඉතින් ඒ try කරන අපේ ගමනේ තවත් එක එපිසෝඩ් එකක් තමයි අද මේ ඉවර වෙන්නේ. ඉතින් ඒක ගැන මතක් කරන ගමන් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ හැමෝටම ස්තුතිවන්ත වෙන ගමන් අපි අදට ගිහින් මේ ඔයගොල්ලෝගේ වාහන සීනේ සෙබ්බකන් ලංකාවේ එකම සෙවන ප්‍රිය සෙවන සමගින් මම නිපුල් දෙවින්ද